චාව හැමෝටම අද අපි ඇවිල්ලා තියෙන්නේ මෙන්තොන් වලට ෆ්‍රාන්ස්. ඉතින් අපි දැන් ඉන්නේ ඇත්තටම සන්රේමෝ වල. අපිට තව මෙතන ඉඳන් කිලෝමීටර් 50ක් වගේ තියෙනවා මෙන්තොන් වලට යන්න. ඉතින් මෙතන තමයි සන්රේමෝ ඉතාලියේ මේ ළඟදී මියුසිකල් ෆෙස්ටිවල් එකක් තිබ්බා. මෙතන තමයි ඒගොල්ලෝ මේ ෆෙස්ටිවල් එක කරේ. ඉතින් ඒක ගොඩක් ප්‍රසිද්ධ මේ ඉතාලියේ ගොඩක් ප්‍රසිද්ධ ෆෙස්ටිවල් එකක්. ඉතින් අපි ඇත්තටම දැන් වෙලාව 7:00යි. ඉතින් අපි බොලොඤ්ඤා වලින් ආවේ පාන්දර 2ට විතර. ඉතින් පැය 4:00ක වගේ ගමනක් කිලෝමීටර් 450ක් වගේ තිබ්බා. ඉතින් අපි දැන් සන්රේමෝ වලින් අපි දැන් මෙතන බ්‍රෙක්ෆාස්ට් එක ගන්නවා. ඉතින් අරගෙන ඉවරලා අපි කෙලින්ම යනවා මෙන්තොන් වලට. අපි ස්පෙෂලි අපේ ව්ලොග් එක ඇත්තටම ලෙමන් ෆෙස්ටිවල් එක ගැන. ඉතින් මෙහි ලෙමන් ෆෙස්ටිවල් එකක් තියෙනවා ඇත්තටම මාර ලස්සනයි. මේකේ ස්පෙෂලි ලෙමන් කියන්නේ ඔරෙන්ජ් ලෙමන් වලින් තමයි මේගොල්ලෝ හැමදේම ඩෙකොරේට් කරලා තියෙන්නේ. ඇත්තටම මේගොල්ලෝ ඒ සඳහා පාවිච්චි කරනවා ගොඩක් ලෙමන්. අපි මෙන්තොන් වලට ගිහිල්ලා ඒ ගැන කතා කරමු. ඉතින් ඇත්තටම ඔයාලට මෙතන මොනවද පෙන්වන්න පුළුවන් කියලා බලමු. හරි එහෙනම් අපි මෙන්තොන් වලින් හම්බෙමු. එහෙනම් හැමෝටම ඔයාලට පේනවද? අපි දැන් ඇත්තටම ඇවිල්ලා තියෙන්නේ මෙන්තොන් ලෙමන් ෆෙස්ටිවල් එක බලන්න. ඇත්තටම ගොඩක් ලස්සනයි. ඒතෙන් ගොඩක් සෙනග ඉන්නවා. මේ මෙතන අපි ඉන්නේ ඇත්තටම අන්තිම කෙරෝලේ දැන්. අපි කෙරෝලේ ඉඳන් අපි මුලට යන්න ඕන. ඔයාලට පෙන්නන්න ගොඩක් ලස්සන දේවල් තියෙනවා. ඕගොල්ලොත් මෙතනට එන්න ඇත්තටම ලස්සනයි.
මේ ඔක්කොම සැරසිරි කරලා තියෙන්නේ දෙහි සහ දොඩම් වලින්. ඉතින් ගොඩක් ලස්සනයි. ඉතින් විශේෂයෙන් කියන්න ඕන මේක පටන් ගන්නේ පෙබරවාරි 15 ඉඳන් මාර්තු 3 වෙනකන් තියෙනවා. සති 3ක කාලයක් වගේ. ඉතින් මේගොල්ලෝ මේක කරන්න ඇත්තටම ලෙමන් සහ ඔරේන්ජ් ටොන් 150ක් විතර පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම ආටිස්ලා 300ක් වගේ සහභාගී වෙලා තියෙනවා. ඉතින් ගොඩක් ලස්සනයි. ගොඩක් ලස්සන දේවල් තියෙනවා. ඉතින් මේ ඒ වගේම මේ අවුරුද්දේ මේගොල්ලන්ගේ ටීම් එක හැම අවුරුද්දෙම වෙනස් වෙනවා. මේ අවුරුද්දේ ටීම් එක තමයි ෆැන්ටස්ටික් වර්ල්ඩ් කියන එක. ගිය අවුරුද්දේ මේගොල්ලන්ගේ ටීම් එක වෙලා තියෙන්නේ බොලිවුඩ් ටීම් එක. ඉතින් ගොඩක් ලස්සන දේවල් තියෙනවා. ඉතින් ඕගොල්ලොත් එන්න ඇත්තටම මෙතනට ඇතුල් වෙනවා නම් ටිකට් එක එක්කෙනෙක්ට යූරෝ 10ක් වෙනවා. මේ ටික බලන්න. ඉතින් ඇත්තටම ලස්සනයි. හරි ඔයාලට එහෙනම් අපි මෙතන තියෙන හැමදේම පෙන්වන්න. එකතු වෙලා එන්න මේ වීඩියෝ එක ඉවර වෙනකන්. එහෙනම් අපි ගිහිල්ලා බලමු මොනවාද තියෙන්නේ කියලා. ඔයාලට කියන්න ඕන ඔයාලට මම පෙන්නන්න. ඔයාලට පේනවා මේ දොඩම් ඇත්තටම ඇත්ත දොඩම් තියෙන්නේ. ඇත්ත දෙහි තියෙන්නේ. ඔයාලට පේනවා මේගොල්ලෝ මේවා කියලා හදලා තියෙන්නේ මේ ඔක්කොම. ඉතින් මේගොල්ලෝ මේ ෆෙස්ටිවල් එක ඉවර වෙච්චාම මේවා ඔක්කොම වෙන්දේසි කරනවා. ගොඩක් අඩු මුදලකට ඔයාලට ගන්න පුළුවන් මේ හැම මේ දෙහි ගෙඩියක්ම දොඩම් ගෙඩියක්ම. මේවා ඔක්කොම ඇත්ත දෙහි. ඉතින් මේ සුවඳයි. ලස්සනයි. හරි ඔයාලා බලමු ඉස්සරහට ගිහලා මොනවද බලන්න පුළුවන් කියලා. මෙතන මාරම ලස්සනයි. ඉතින් ඔක්කොම දොඩම් වලින් ගොඩක් දේවල් නිර්මාණය කරලා තියෙනවා. ගොඩක් සෙනග ඉන්නවා. ඉතින් ජීවිතේ ඇත්තටම ලබන්න පුළුවන් ලස්සන අත්දැකීමක්. ඉතින් අපි දන්න දොඩම් අපි ගන්න දෙහි නම් ඉතින් හොද්දට දානවා. ඒ වගේ දෙයක් අපි කරන්නේ. මෙතන නිර්මාණ කරලා තියෙන ඔක්කොම දොඩම් සහ ඔරේන්ජ් වලින්. ඉතින් ඇත්තටම ලස්සනයි. ගොඩක් සෙනග ඉන්නවා. මේක ඇත්තටම තියෙනවා පෙබරවාරි 15 ඉඳන් මාර්තු 3 වෙනකම්. ඉතින් මේක ඇත්තටම පටන් අරගෙන තියෙන්නේ 1934. ඉතින් ඒ දවසේ ඉඳන් ඉතින් හැම අවුරුද්දෙම මේක මේ විදිහටම තියෙනවා. ඉතින් මේ සිටි එකට ඇත්තටම එක අවුරුද්දකට ලක්ෂ 2.5ක් වගේ එනවා මේ ඉවෙන්ට් එක බලන්න. ඉතින් මේ සිටි එකේ ගොඩක් දියුණුවට හේතුව තමයි මේ ෆෙස්ටිවල් එක. ඉතින් හොටෙල් ඊට අමතරව ස්ට්‍රීට් ෆුඩ්ස් ඒ වගේ හැම දෙයක්ම නගරේ දියුණු වෙන්න හේතුවක් වෙලා තියෙනවා මේ ෆෙස්ටිවල් එක. ඉතින් ඇත්තටම ලස්සනයි. ඔයාලත් එන්න බලන්න. මෙන්ටොන් ෆ්‍රාන්ස් වල තියෙන්නේ. ඉතින් අපි ඔයාලට තවත් දේවල් පුළුවන් විදිහට පෙන්වන්න.
හරි ඉතින් ඇත්තරම අපේ වීඩියෝ එකේ අන්තිම හරිය ඔයගොල්ලෝ ඉන්නේ. ඉතින් අපි හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් දේවල් පෙන්නුවා කියලා. ඉතින් ගොඩක් සෙනග ඉන්නවා. තාමත් ෆෙස්ටිවල් එක ඇත්තරම තියෙනවා. මේක ඇත්තරම දවස් සති දෙකක් වගේ දිගටම තියෙනවා. ඉතින් මෙහෙට ගොඩක් සෙනග එනවා. ඉතින් අපේ පළවෙනි වතාවට තමයි අපි ඇත්තටම ෆ්‍රාන්ස් ආවේ. මේ ෆෙස්ටිවල් එක ඇත්තටම ලස්සනයි. අපිත් ගොඩක් රස වින්දා. ඉතින් අපි හිතනවා ඔයගොල්ලොත් රස විඳින්න ඇති කියලා. ඉතින් ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕන ඔයගොල්ලෝ අපිව තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම අපේ වීඩියෝ එක ගැන ඔයගොල්ලන්ගේ හොඳ නරක අදහස් තව මොනවාද එකතු වෙන්න ඕන හැමදේම අපිට ලියන්න. එතකොට අපිට පුළුවන් ඊළඟ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ අදහස් වලට අනුව ඉස්සරහට කරගෙන යන්න. ඉතින් ඒ වගේම වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න හොඳයි කියලා හිතනවා නම් ෂෙයා කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ අපිව Instagram follow කරලා නැත්නම් තාමත් Instagram follow කරන්න. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බෙමු ඊළඟ සතියේ. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ සන්ධ්‍යාවක්.